ඔයාටමගේ ඔන්ලයින් ක්ලාසස් ෆිසිකල් ක්ලාසස් ඒවගේම රෙසිඩෙන්ෂල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. Hello everyone. You are warmly welcome to Samanya Pa YouTube channel. අද දවසේ සුපුරුදු විදිහට ඔයාට ඊටම වැදගත් වෙන ඉංග්‍රීසි වචනයක් එහෙම නැත්නම් ක්‍රියාපදයක් සම්බන්ධව කියලා දෙන්නයි මේ සූදානම් වෙන්නේ. මේක ඊට සරල වෙන්න පුළුවන්. නමුත් අත්‍යවශ්‍යයි. අපි වැඩි කතා නැතුව කෙලින්ම පාඩමට යමු. ඔයාට මගේ ඔන්ලයින් ක්ලාසස්, ෆිසිකල් ක්ලාසස්, ඒ වගේම රෙසිඩෙන්ෂල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. රිෆියුස් ප්‍රතික්ෂේප කරනවා. අපිට සරල වාක්‍ය පාවිච්චි කරන්නත් පුළුවන් මෙන්න මේ විදිහට. He refused the offer. ඔහු offer එක ප්‍රතික්ෂේප කළා. They refused the invitation. ඒගොල්ලෝ ආරාධනාව ප්‍රතික්ෂේප කළා. She refused my request. ඇය මගේ ඉල්ලීම ප්‍රතික්ෂේප කළා. He will refuse it. ඔහු ඒක ප්‍රතික්ෂේප කරාවි. She won't refuse your proposal. ඔබේ යෝජනාව ඇය ප්‍රතික්ෂේප නොකරාවි. We refused to go there. තව ක්‍රියාපදයක් එකතු කරලා ඔන්න දැන් අපි මෙහෙම කියනවා. We refused to go there. අපි එහෙ යන්න නැත්නම් එහෙ අනේක ප්‍රතික්ෂේප කළා. I refused to join them. ඒගොල්ලන්ට එකතු වෙන එක මම ප්‍රතික්ෂේප කළා. දැන් අපි ටිකක් දීර්ඝ වාක්‍ය බලමු. Despite the generous salary. ඉතින් හොඳ වැටුපක් ලැබිලා she refused. ඇය ප්‍රතික්ෂේප කළා the job offer. Job offer එක එපයි කියලා කිව්වා. ඔන්න දැන් අපි ඒක තවදුරටත් දීර්ඝ කරගන්නවා. Despite the generous salary, she refused the job offer because it required too much travel. අන්න දැන් හේතුවක් කියනවා. Because it required too much travel. මොකද ඒ රැකියාවේදී ගොඩාක් එහෙමේ යන්න සිද්ධ වෙනවා. අන්න ඒ නිසා මෙයා වැඩි පඩියක් ලැබුණත් හොඳ පඩියක් ලැබුණත් ඒක ප්‍රතික්ෂේප කළා කියලා කියනවා. He refused the invitation to the party. ඔහු ප්‍රතික්ෂේප කළා පාටියට ලැබුණ ආරාධනාව. බලමු හේතුව මොකද කියලා. He refused the invitation to the party because he had a special meeting in the office. ඔහුට විශේෂ රැස්වීමක් තිබිලා තියෙනවා කාර්යාලයේ. අන්න ඒ හේතුව නිසා සාදයට ලැබිච්ච ආරාධනාව ප්‍රතික්ෂේප කළා. I refused the contract. මම කොන්ත්‍රාත්තුවේ ප්‍රතික්ෂේප කළා. බලමු හේතුව මොකද කියලා. I refused the contract because the terms were not favorable. ඒකෙ තිබ්බ කොන්දේසි terms were not favorable. ඒවා යහපත් නොවන නිසා. He refused to join the program. ඔහු වැඩසටහනට සම්බන්ධ වීම ප්‍රතික්ෂේප කළා. Because he felt unprepared for the discussion. මොකද ඔහුට දැනුණා ඔහු සූදානම් නැහැ කියලා සාකච්ඡාවට. අන්න ඒ හින්දා ඔහු වැඩසටහනට සම්බන්ධ වෙන එක ප්‍රතික්ෂේප කළා. We refused to sign the document. අපි ලේඛනයට එහෙම නැත්නම් ડોකියුමන්ට් එකට අත්සන් කරන එක ප්‍රතික්ෂේප කළා. We refused to sign the document until our lawyer had reviewed it. අපේ lawyer ඒක නැවත හොඳට කියවලා බලනතුරු ડોකියුමන්ට් එකට අත්සන් කරන එක ප්‍රතික්ෂේප කළා. He refused to apologize. ඔහු සමාව ගන්න එක ප්‍රතික්ෂේප කළා. යම් හේතුවක් තියෙනවා. මොකක්ද හේතුව? He refused to apologize, insisting, තරේ කියා සිටිමින් that he had done nothing wrong. ඔහු කිසි වරදක් කරලා නැහැයි කියලා තරේ කියා සිටිමින් ඔහු සමාව ගන්න එක ප්‍රතික්ෂේප කළා. The employees refused to work overtime. වැඩිපුර වෙලාවක් වැඩ කරන්න overtime වැඩ කරන්න employeesලා සේවාදායකයෝ කැමති වුණේ නැහැ. ප්‍රතික්ෂේප කළා. Citing a need for a work. Citing උපුටා දක්වමින් කියන අර්ථය ගෙන දීම සඳහා තමයි citing citing කියලා කියන්නේ. නීති රෙගුලාසි විවිධ දේවල් සම්බන්ධව අදාළ කරුණු කාරණා උපුටා දක්වමින් කියන අර්ථය සඳහා citing citing. A need for work life balance. මේගොල්ලෝ කියනවා වැඩයි ජීවිතය අතරේ සමතුලිතතාවයක් තියෙන්න ඕනේ කියලා උපුටා දක්වමින් overtime කරන එක ප්‍රතික්ෂේප කළා. He refused to cross over. මේ කාලයට ගැලපෙන උදාහරණයක්. He refused to cross over. Cross over කියන්නේ ඇත්තටම ගංගකින් හෝ මොන හරි දෙයකින් එතර වෙනවා, එහා මෙහා මාරු වෙනවා කියන අර්ථය. ඒ වගේම දේශපාලනය සම්බන්ධව කතා කළොත් පක්ෂයකින් තවත් පක්ෂයකට මාරු වෙනවා, පණිනවා. He refused to cross over, thinking that he could win the upcoming election. ඔහුට ඉදිරියේ එන මැතිවරණයේදී දිනන්න පුළුවන් වෙයි කියලා. ඔයාට මගේ ඔන්ලයින් ක්ලාසස්, ෆිසිකල් ක්ලාසස්, ඒ වගේම රෙසිඩෙන්ෂල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්.
Hi everyone, I'm Shadi Premchand, retired Army officer. Today I thought to make a video like this to bring you an important message regarding English language. Because today we can't keep away from this language at all. We know nowadays how people are struggling to learn this language. Some people give up learning this language because of that effort. Sometimes they may not be able to find out a good English teacher. I also had a lot of problems then with this language. Although I spoke in English, I made so many grammatical mistakes. To overcome from this grammatical mistake, I needed to find out a good English teacher with proper instructions. If you join Samanyapa classes, education, motivation, and also his humbleness impressed me a lot. I can highly recommend him as one of the best teachers. Mr. Yapa received his education in Colombo and currently resides in Anuradhapura. Wish you all the best.